තෙරුවන් සරණයි වේද මහත්මයා. තෙරුවන් සරණයි. වේද මහත්මයා දැන් මේ ලෝකේ තියෙන මේ ප්‍රධාන ආයතන වල සංකේත වල මම දකින දෙයක් තමයි බොහෝ වෙලාවට මේ සර්පෙක් ඇතිලා තියෙනවා. ඒ කියන්නේ කඩුවක වගේ දෙයක සර්පෙක් ඇතිලා තියෙනවා දැන්. ඒකේ සංකේතය දැන් කඩුවක වගේ දෙයක සර්පෙක් ඇතිලා නම් කඩුව ගන්න බෑනේ. මොකද්ද ඒ සර්පයා කියලා අදහස් කරන්නේ මොකද්ද වේද මහත්තයා? ඒ කඩුව මොකද්ද? එතන මොකද්ද ඒ අදහස් වෙන්නේ? ඔය හොඳ ප්‍රශ්නයක් නෙලා. අපි භාගතුන් වහන්සේ අසුරු කරන්නේ සියල්ල කළානේ. එහෙම. භාගතුන් වහන්සේ යම් වෙලක වඩිනකොට මුදල් පසුම්බියක් තියෙනවා. එහෙම. මුදල් පසුම්බිය භාගතුන් වහන්සේලා දකින්නේ සර්පෙක් කියලා. එහෙම. එහෙම. එතකොට මේ සර්පයාගෙන් නියෝජනය වෙන්නේ මේ රටේ මේ ලෝකේ තියෙන සත්වෝ ඇදිලා යන වස්තුන්ට. එහෙම. එතකොට ඒ සර්පයාගේ විස කියලා හඳුන්වන්නේ ඒ කර්මය තුලින්ම සිද්ධ වෙන විඳීමට. දුක් විඳීමට. ඉතින් ඒක බදුරු හඳුන්වන මේ සර්පයාගේ විස කියලා. එහෙම. ඒ වගේ යම් කඩුවක් කියලා හඳුන්වන්නේ නුවණට. එහෙම. ඉතින් සර්පයා අල්ලගන්න කියලා කියන්නේ භාගතුන් වහන්සේ ඒ ආනාපාන සති සූත්‍ර දේශනාවක දේශනා කරනවා එළුවෙක්ගේ කුරයක් හා සමාන කරුවක් තියෙනවා. ඒ කරුවෙන් හිස අල්ලගන්න ඕන. කරුව කියන්නේ මොකද්ද? කරුව කියලා කියන්නේ දැන් ප්‍රඥාවන්තයෝ දැන් භාගතුන් වහන්සේ මේ නිල්හන් මේ යම් සංඛ්‍යාත රූප වල අරගෙන තියෙන සංඛ්‍යාතයකින්. එහෙම. එතකොට යමක් කළ හැකි දෙයකින් තමයි ඒක පෙන්වන්නේ. එහෙම. මේ ශරීරයේ තියෙනවා එක රූපකයක සංඛ්‍යාතයක් කරුවක් වෙන. කොක්කක් වෙන. ඒ කියන්නේ දෙකක් එකතු වෙලා එක රූප දෙකක් හැදෙනවා. රූප දෙකක් එකතු වෙලා එක රූපයක් හැදෙනවා. එහෙම. ඉතින් කොක්කකදී අදහස් වෙන්නේ ගැළවීමක් නැහැ කියන එක. එහෙම. කරුවකදී අදහස් වෙන්නේ රැඳීමක් එතන ඉන්න පුළුවන් අදහසක්. එහෙම. කොක්කගේ අදහස් වෙන්නේ ඒකේ පීඩාව පිණිස හසුරව ගන්න එක. එහෙම. ඉතින් ওই කොක්ක තියෙන ආගම් තියෙනවා. කරුව තියෙන ආගම් නැහැ. එහෙම. ඒක බුද්ධ ශාසනයේ. එහෙම. එතකොට යම් කරුවකින් මේක මේ බරපතල දෙයක් මේ කියන්නේ එහෙම. යම් කරුවක් ඒ කියන්නේ දෙබිඩි ආකාරයක් තියෙන අගින් දෙබිඩි ආකාරයක් තියෙන දෙයකින් සර්පයාගේ හිස අල්ල ගන්නවා කියනකොට සර්පයාගේ විසෙන් පහරයක් එල්ල කරන්න බෑ. බෑ. ඒතර සර්පයා බියජනක වෙනවා. එයාගේ තේජස බහිනවා. ඔක්කොම සිද්ධ වෙනවා. ඒ නිසා භාගතුන් වහන්සේ දේශනා කරන ආනාපාන සතිය එසේ එකක් ය. කරුවක් වගේ. මේ සර්පයාගේ හිසෙන් අල්ලා ගත යුතුයි. නටුවෙන්වත් මැදින්වත් නොවයි කියලා. ඒ නිසා මේ ලෝකෙම අය කෙනෙක්ගේ කට්ටියගේ නාසය වැහුවනම් ඒ වැහුව හේතුව දැන් දැනගන්න ඕන මිනිස්සු මේකෙන්. නාසය වැහුවා. ඔව් වැහුවනම්. එහෙම. එහෙනම් මේ ඒ වැහුපු හේතුව අඳුරගන්න බෑ. මොකද මේ වැහුවේ මොකටද? අයියා අපේ නාසය වහලා මෙහෙම එකක් තියනවා කොයි? අයියේ මේ ශ්වසන ద్వාරය විවෘත කිරීම සත්වයාගේ ප්‍රඥාව විවෘත කිරීමයි. එහෙනම් නුවණ කියන එකකින් තමයි ඔය නාසය වැහුවේ. එහෙම. නුවණ කියන එකකින් තමයි හිරෝසීමාවට බෝම්බ දැම්මේ. පරමාණු හොයාගත්තේ. එහෙම. හැබැයි ප්‍රඥාව කියන එකකින් ඕවා දේවල් කරන්නේ නෑ නේද? ප්‍රඥාව කියන දේවල් වලින් හදනවා මහා සෑයවල්. එහෙම. ප්‍රඥාව කියන දේවල් වලින් හදනවා මහා පිරිවෙන්. එහෙම. ප්‍රඥාව කියන දේවල් වලින් කරන මහා යුද්ධවල. යුද්ධවල. ඒව දැනගන්න මොකක්ද යුද්ධ කියලා? සුරාසුරු යුද්ධ වගේ දේවල්? ධර්ම අධර්ම යුද්ධ කියලා කිව්වොත්. එහෙමයි. ඒක නිවැරදි. එහෙම. ඒ හින්දා ඒ වගේ යුද්ධ කරපු රජවරු හිටියා. එහෙම. කෙසෙල්පත මේ කෙසෙල් ගොබේ ගන්නට හිඳිනකන් කඩුවකින් මිනිස්සු කැපුවා. නමුත් මිනිස්සුන්ට පේන්න දිවි ලෝකෙ ගියා. එහෙම. දේවකායම් පරිපූර්ණ. දැන් අපිට තියෙනවා නිල්හන් වෙද ක්‍රමයක්. ඒක බාහිරට අරගෙන යන්න උනාට සමාවෙන්න අපි ඉස්සෙල්ලාම කතා කරන්නේ සංඤ්ඤය කියලා. එහෙම. සංඤ්ඤය කියපුවම මේ ශරීරයේ කාය ద్వාරයත් මනෝ ద్వාරයත් වාචික ద్వාරයත් තුල ප්‍රහාණය කළන්න පුළුවන් හෝ ප්‍රහාණය නොකළ හැකි කර්ම නිසා හටගන්න යම් ලෙඩක් තියෙනවද සියලු ලෙඩට අයිති වෙනවා සංඤ්ඤය කියන නම. එහෙම. ඉතින් මේකෙදි ඒ දේ උගන්වන්න බෑ.
එහෙම. එතකොට එතනට හේතුව මේකේ මේ අහන්න ඕන කෙනා අහසිය නොයතු කෙනයි අහනවනේ. එහෙමයි. එතකොට මේ බාලයෙකුට ආයුධයක් දුන්නාම ඒක සත්පුරුෂයාට පහරක් ගහනවනේ ඒකෙන්. එහෙම. මොකද අපි මේක දන්නවා කියලා. ඔක මූසිල ගුත්තිල කාවියේ තියෙනවනේ. කාටද දැලිබියක් දුන්නා කියනවා. ඔව් අන්න ඒ හින්දා එතන අපි අඳුර ගන්න ඕන. එහෙම. එතකොට වෙදකම හරි ඉක්මනින් ඉගෙන ගන්න පුළුවන්. මේ ඒක මේ අපේ රටේ තියමුණ බොහොම මේ ප්‍රඥාවන්ත මේ හමක් තියෙන ප්‍රඥාවන්ත කයක් තියෙන ප්‍රඥාවන්ත ස්වර ස්වභාවයක් තියෙන සත්වයන්ට සිංහලයා කියලා උගන්වනවා නම් ඒක අපි අඳුර ගන්න ඕන. එහෙම. ඒ ප්‍රඥාව අපිට ලැබෙන්නේ අපි කරපු කුසල ශක්තියෙන්. එහෙම. හැබැයි ඒක නුවණ නෙවෙයි. හැබැයි නුවණක් තියෙන සත්වයකට ඒ නුවණ නිසාම ප්‍රඥාව ලැබෙනවා. ඒ නුවණ නිසාම ප්‍රඥාව ලැබෙනවා. එහෙනම් ඒ නුවණත් වැරදි විදිහට පාවිච්චි වුණොත් අපිට විහපතක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි අඳුන ගන්න ඕන මේ ලෙඩ වර්ග පහයි තියෙන්නේ. මොකද්ද? පහයි තියෙන්නේ. මොකද්ද? සන්නිය, කෝලය, වලිප්පුව, ඉලප්පුව, ඉලව්ව. එතකොට මෙන්න මේ පහ අඳුනගත්තොත් මේ පහ භාගතුන් වහන්සේ දේශනා කරන පහක් අවදි කරන්න ඕන 5 දෙනෙක් ඉන්නවා. මේ කියන කාරණා අපි අවබෝධ කරගන්න ඕන. එතන මේ ලේසියෙන් මේ වෙදකම ඉගෙන ගන්න පුළුවන්. මොකද දැන් මම දැක්ක එක තැනකදී මේ ජැක්සන් ඇන්තනි කියන කලාකරුවා යම් තැනකදී කියන ප්‍රඥාව දෙයයි වෙන එකක් නුවණ වෙන එකක් කියලා. ඒක සත්‍යයි. ඒ නිසා ඔහුට මෙච්චර කාලයකට හොයාගන්න බැරි දෙයක් සිද්ධ වුණා. වෙන කාටවත් හොයාගන්න බැරි දෙයක්. ඒ වගේ සිද්ධීන් අපට සිද්ධ වෙන්න පුළුවන්. අපිත් වැරදි මාර්ගයේ ගියොත්. මොකද මේ ලෝකේ සත්‍යය වහන්න මාර දිව්‍ය පුත්‍රයා විසින් නොයෙකුත් උපායන් යොදනවා. හැබැයි මේ අවසාන උපාය මේ යොදන්නේ. මේ සත්වයාට මේ ෆෝන් එකක් කියන එකක් දීලා මේ අවසාන උපාය යොදවලා තියෙන්නේ. ඒතකොට ඒකිනුත් අපි බේරෙන්න දන්නවනම් අපි නුවණේ දක්ෂයෝ. ඒ පරිහරණය කරන්න දක්ෂයෝ. ඒ නිසා මේ සර්පයා කියලා කියන්නේ පාරිභෝගික වස්තුන් සහ මානසික පාරිභෝගික වස්තුන් වලට තමයි බුදවරු සර්පයා කියලා කියන්නේ. මුදල් විතරක් නෙවෙයි. නෑ. එහෙමයි. එතකොට ඒක අපි දැනගන්න ඕන කිසිම වස්තුවක් නැතුවත් පරිභෝජනය කරන්න පුළුවන් වස්තු මානසිකව තියෙනවා කියලා. එහෙනම් ආන් එතනට පිළියම් කරන්න දක්ෂයෙක් ඉන්නොත් එයාට අපි ඒ ගැන කතා කරන්න පුළුවන්. එහෙනම් අපි මේ කතාව මම හිතනවා දැන් ඔබතුමාගේ ඔය ලෝගෝ ප්‍රශ්නේදී හරි මේ තියෙන සංඛ්‍යාත පෙන්වා දීම අපි මේ විෂය දරන අය කියලා පෙන්නලා දෙලා තියෙන නුවණින්මයි. කියන්නේ ලෝකෙටම කියපානවා නුවණින් කියපාලා තියෙන්නේ. ඒ නුවණින් කියපානකොට අධ්‍යාත්මික කෙනා ප්‍රඥාවෙන් දකින්න මේ කියන්නේ මේ අහවල් එකයි නෝනේ. මේ අහවල් එක්කිනා නෝ මෙතන ඉන්නේ. මේ අහවල් ඇඟිලි දෙක උසගත්ත කෙනා නෝ ඉන්නේ. මේ අහවල් ඇඟිලි දෙක පහත් කරගත්ත කෙනා නෝ ඉන්නේ. කියලා තේරුම් ගැනීමේ හැකියාවක් ඒ රූපේ තුලින්ම භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. මේ රූප අඳුනා ගැනීම තරම් බෞද්ධයෙකුට විශිෂ්ට වෙන එක දෙයක්වත් නෑ. එහෙනම් ඒකම මම හිතනවා ඔබතුමාට පිළිතුරු ලැබුණා කියලා. ඒ නිසා සර්පයාගේ හිසෙන් අල්ලලා සර්පයට ආයි විස මරන්න දෙයක් නෑ අපිට හිසෙන් අතින් අල්ල ගන්න පුළුවන්. මොකද ඒ කරුව තිබුණොත් නුවණ තිබුණොත් මේ භාගතුන් වහන්සේ සඥාව මේ සද්ධාව සහ ප්‍රඥාව කියන එක තිබුණොත් ඒකෙන් ඒක කරන්න පුළුවන්. ඒ නිසා ඒක තමයි මේ ලෝකේ මනුස්සයන්ට කරන්න බැරි. නමුත් ඒ දේ තමයි කල යුතුයි කියලා භාගතුන් වහන්සේ දේශනා කරන්නේ. හැබැයි ඒක කරන්නේ බොහොම සීමිත පිරිසක් කියලායි භාගතුන් වහන්සේ දේශනා කරන්නේ. එහෙනම් මේ සීමිත පිරිස මේ වැඩසටහන ආරම්භලා අන් අයගේ යහපත පිරිසත් තව අයගේ යහපත පිරිසත් මේවා උපායෙන් කියන්නේ හේතුව විමසලා ඒ විමසීම උඩ කටයුතු කිරීමට අපි අනිත් අයට බාර කරලා අපි අනුග්‍රහ කරමු. එහෙම. බොහොම පිං එදු මහත්තයා. බොහොම පැහැදිලි. තෙරුවන් සරණයි.